සාදරයෙන් පිළිගන්නවා. අද ඔයගොල්ලෝ මමත් එක්ක එකතු වෙලා ඉන්නේ easy එක ස්පීඩ් අප් කරගන්න හැටි දැනගන්න. ඉතින් description එකේ links දාලා දිනවා මේ softwares 4. ඉතින් මේ softwares 4 download කරගෙනම මේ වීඩියෝ එකට එන්න මම install කරන්න හැටි පෙන්නන්නම්. ඒ වගේම ස්පීඩ් අප් කරගන්න හැටිත් පෙන්නන්නම් ඔයාගේ PC එක. ඉතින් අපි වැඩි කතා දාන්න නැතුව ඉක්මනටම වීඩියෝ එකට යමු. හරි දැන් ඉතින් අපි ඉස්සෙල්ලම කරන්න ඕන ඔයා මම description එකේ දීපු links වලින් ගිහිල්ලා download කරගන්න පුළුවන්. ඉතින් ඔක්කොම එක download කරගන්නත් පුළුවන් නැත්නම් එකකින් එක download කරගන්නත් පුළුවන්. ඔයාලගේ සමහර apps තියෙනවා නම් මම දීපු. ඉතින් අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. ඉතින් මේ විදිහට මම මගේ තියෙනවා ඉතින් ඔක්කොම මේ තියෙන zip files ටික. ඉතින් මේ තියෙන all setups කියන එක තමයි ඔක්කොම තියෙන්නේ. ඉතින් ඒක මම extract කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක open කරගන්න all setups කියලා තියෙන එක. cleaning softwares for speed up your PC කියලා. ඊට පස්සේ අලුත් ෆෝල්ඩර් එකක් ක්‍රියේට් වෙනවා. ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඔක්කොම setups ටික අපි install කරගන්න ඕන. ඉතින් මේක install කරන්න දෙයක් නැහැ. අනිත් තුනම ඔයගොල්ලෝ install කරගන්න ඕන. මම ඉස්සෙල්ලම Ccleaner එක open කරගන්නවා. run as administrator දීලා. ඊට පස්සේ මම මෙන්න මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මේ වගේ window එකක් pop up වේවාට. ඊට පස්සේ install දෙන්න වෙන මෙතන button එකක් තියෙනවා නිල් පාට. ඒක උඩ click කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක install කරගන්න ගොඩක් ඉක්මනින්. ඔයාලා මේකේ කිසිම දෙයක් කරන්න නැහැ. install කියන button එක click කරන්න විතරයි තියෙන්නේ. path select කරන්න කිසිම දෙයක් නැහැ. මේක මගේ Windows install කරලා තියෙන එක තමයි දැන් මෙතන මේක install වෙන්නේ. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන run cleaner කියලා ආයෙමත් නිල් පාටින් බටන් එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරන්න ආයෙමත්. ඊට පස්සේ ඉතින් ඔයාගේ browser එකකින් open වෙයි thank you කියන එක. ඉතින් ඒක වැඩක් නැහැ. ඒක cancel කරගන්න. ඊට පස්සේ මෙතන අපේ trail එකක් තියෙනවා. ඉතින් ඔයාලා පුළුවන් crack කරගන්න YouTube එකේ වීඩියෝ තියෙනවා දැක්කම. ඉතින් ඔයාලා ඕන නම් මේක crack කරගන්න පුළුවන්. නැත්නම් ඉතින් මගේ වීඩියෝ එක විදියට ඔයාලා නිකන් තියාගෙන trail එක free trail එක අදයි ඉතින් දවස් 14 තියෙන එක සති දෙකයි තියෙන්නේ. ඔයාලා පුළුවන් ඕන නම් YouTube එකෙන් ගිහලා crack කරගන්න. ඊට මම start trail දෙනවා. cancel කරගන්න. ඊට පස්සේ මම clean mask එකත් run කරගන්නවා. ඉතින් අරක open වෙනවා. මේ විදිහට තමයි clean mask එක install කරන window එක එන්නේ. ඉතින් ඔයා වෙන මේකට ටික් එක දීලා මෙතනින් path එක select කරන්න ඕන. මේක install වෙන්න ඕන path එක. ඉතින් මේ විදිහට මම මෙතනින් path එක දෙනවා මගේ Windows install කරලා නැති drive එකට. ඉතින් ඒකේ storage තියෙනවා මට. නැත්තම් අරකේ මේ වුණොත් ඔයාගේ PC එක slow වෙන්න පුළුවන්. ඒකින්ද මම recommend කරන්නේ ඔයාගේ Windows install කරලා නැති path එකට දෙන්නේ කියලා. ඉතින් මේ විදිහට okay දීලා install දෙන්න. මේක නම් ගොඩක් පොඩි එකක්. අරපුවා මෙතනදී තෝරන පාත් එකක් දෙන්න.
විදිහට තමයි Mem Reduct එක open වෙන්නේ cancel කරගන්න. හරි ඉතින් ඊට පස්සේ අපි ඔන්න ඔක්කොම install කරලා තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේක install කරන්නේ අපි ඒක install කරන්න ඕනේ. හරි දැන් ඉතින් අපි ඉස්සෙල්ලම කරන්නේ මෙන්න මේක run කරගන්න ඕනේ double click කරලා. මේ cancel කරන්න එපා. ඒකෙන් තමයි ඔයාගේ temp file එහෙම ගොඩක් unnecessary files මේකෙන් delete කරනවා. මේක ගොඩක් ගලා යන්න පුළුවන් ඔයාගේ first term එකට කරනකොට. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේක දවසකට දෙපාරක්වත් කරනවා. උඩ හොඳට මේක ඔයාගේ PC එක cleanව තියාගන්න පුළුවන්. ඊට පස්සේ Mem Reduct එක මම කියලා දෙන්නම්. ඉතින් මම ඒක open කරගන්නම් මේ විදිහට. Mem Reduct එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ PC එක ඔයාගේ RAM එක use වෙන ප්‍රමාණය අඩු කරගන්න. ඉතින් මම යනවා මෙතන performance යන්න. ඊට පස්සේ memory යනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට මෙන්න මෙතන මේක අඩු වෙන හැටි ඔයාලා බලා ගන්න පුළුවන් මේක clean කරනකොට. ඉතින් මේක do not show දෙන්න. ඔයාලට මේ clean කරත් එක දිගට. ඔයාලා බලන්න පුළුවන් මෙතන memory ඔයාලා බලන්න මේක reduce වෙනවා වෙන්න. ඉතින් ඒක තමයි මගේ Mem Reduct එකෙන් කරන්නේ. මේක රතු පාට වෙන්න දෙන්න එපා කොයි වෙලාවක. මේක මේ විදිහටම තියාගන්න. ඊට පස්සේ ඉතින් මම clean master වලට යනවා. clean master එකේ කරන්න තියෙන්නේ මේ විදිහට අපිට මේකේ free දෙන්න trail එකක් නැහැ. අපිට free තමයි මේක තියෙන්නේ. හැබැයි මෙන්න මේ දෙක විතරයි use කරන්න පුළුවන් lifetime. ඉතින් මේක scan දෙන්න තියෙන්නේ. scan දුන්නට පස්සේ ඔයාගේ PC එකේ තියෙන junk file ඔක්කොම මේකට scan වෙනවා. මට 1GB තමයි මේක ස්කෑන් වෙන්නේ. ඉතින් ඔයාට ඊට වඩා ලොකු MB ගාණක් නැත්නම් GB ගාණක් වුණත් ඔයාට මෙතන ස්කෑන් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට ඊට පස්සේ කරන්න තියෙන clean බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයාට complete දෙන්න තියෙන්නේ. ඊට පස්සේ PC boost එකෙන් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ PC එක ඉක්මනට on කරගන්න එක. ඉතින් ස්කෑන් කරලා ඒකත් ඔයාලා කරගන්න පුළුවන්. මගේ වීඩියෝ වල අදාළ නැති හින්දා ඒක මම කියා දෙන්නේ නැහැ. ඔයාලට නිකන් ඉන්නවා වගේ කරලා බලන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ Ccleaner තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඒක ඕපන් වෙන්නේ. ඔයාලට මෙතන use කරන්න පුළුවන් මෙන්න මේ දෙක විතරයි. මේක start දෙන්න තියෙන්නේ. ක්‍රැක් කරාම මේ pro version එකේ තියෙන ඔක්කොම performance ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම YouTube එකේ search කරලා බලන්න නැත්නම් ඔයාලට පුළුවන් මට comment එකක් දාන්න. මම crack එක හම්බුනොත් මට හරියන එකක් virus නැති එකක් මම ඔයගොල්ලන්ට දාන්නම්. just make it better දෙන්න. ඊට custom clean එකකට ගිහිල්ලා ඔයාලට analyze දෙන්න. ඊට පස්සේ run cleaner දෙන්න තියෙන්නේ. මේ විදිහට ටික වෙලාවක් කරනවා මේක. මේවා ඔක්කොම නැති වෙලා යන පොඩි ෆයිල්ස් ටිකක් තියෙන. ඉතින් ඒව වැඩන්නේ. ඉතින් මම කැන්සල් කරනවා මේක. ඉතින් ඔයාලා බලන්න පුළුවන් ඔයාගේ අනිවාර්යයෙන්ම ස්පේස් එක වැඩි වෙන්න ඕන. ඉතින් මෙතන 4GB තිබුණා මගේ 5GB වෙලා. ඉතින් ඔයාලා පුළුවන් මේ විදිහට ඔයාගේ PC එක ක්ලීන් කරගන්න. ඔයා අනිවාර්යයෙන්ම Mem Reduct එක මේ විදිහට ඔයාගේ ගේම් එක ගන්නකොටම මේ කොයි වෙලෙත් open කරලා තියාගන්න. එතකොට clean කරලා පස්සේ ඔයාලට පුළුවන් Mem Reduct එකෙන් ඔයාගේ RAM එක clean කරන්න. එතකොට lag එක එහෙම අඩු වෙනවා. ඉතින් මේක තැඹිලි පාට වෙනවා මේ අකුරු ටික. ඉතින් එතකොට මේක අනිවාර්යයෙන් clean කරගන්න ඕන.
මේක ලැග් වෙනවා නම් අනිවාර්යෙන් මේක තැඹිලි පාට මේ අකුරු ටික තැඹිලි පාට වෙලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේක අනිවාර්යෙන් ක්ලීන් කරගන්න. ඊට පස්සේ සමහර වෙලාවට රතු පාට වෙනවා. රතු පාට වුණොත් මේක ක්ලීන් කරගන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.